තරම් පෙන්වන්න යන්නේ පුතේ මහා බැංකු ශේෂ පත්‍රය ඇසුරින් අධිබල ඇති මුදල්. මෙන්න මහා බැංකු ශේෂ පත්‍රය මේ ඇතුළේ මොනවද තියෙනවා වත්කම් මේ පැත්තට දාලා තියෙනවා වගකීම්. පුතේ වගකීම් පැත්තේ තියෙන මෙන්න මේ අයිටම හතර එකතු කළාම අපිට ගන්න පුළුවන් අධිබල ඇති මුදල්. මෙන්න පුතේ මහජනයා සතු විවහාර මුදල්. මහජනයා සතු විවහාර මුදල්. අපි ඒකේ සංකේතය දානවා පුතේ CP. ඊට පස්සේ දෙක වාණිජ්‍ය බැංකු සතු විවහාර මුදල්. වාණිජ්‍ය බැංකු සතු විවහාර මුදල්. ඒකේ සංකේතය පුතේ CKB. ඊට පස්සේ වාණිජ්‍ය බැංකු මහ බැංකුවේ තැන්පත්. වාණිජ්‍ය බැංකු මහ බැංකු තැන්පත්. වාණිජ්‍ය බැංකු මහ බැංකු තැන්පත් අපි ඔකට කියනවා සංචිත. ව්‍යවස්ථාපිත සංචිත කියන්නේ ඕක. RR. ඊට පස්සේ හතර රාජ්‍ය නියෝජිත ආයතනවල තැන්පත්. ආයතනවල මහ බැංකුවේ රාජ්‍ය නියෝජිත ආයතනවල මහ බැංකුවේ ඇති තැන්පත්. මහ බැංකුවේ ඇති තැන්පත්. ඕකට කියනවා අපිට DOI. ඔය ටික එකතු කළාම පුතේ අධිබල ඇති මුදල් ගන්න පුළුවන්. අධිබල ඇති මුදල් නැත්තම් සංචිත මුදල් ගන්න පුළුවන්. අධිබල ඇති මුදල් සංචිත මුදල් ගන්න පුළුවන්. පැහැදිලිද? right. පොතේ මෙන්න මෙහෙම වගකීම් පැත්තේ අයිටම හතර එකතු කරලා අධිබල ඇති මුදල් ගත්තොත් ඒකට කියනවා නම භාවිතීය පදනම. මොකක්ද කියන්නේ? භාවිතීය පදනම. එහෙනම් අධිබල ඇති මුදල් ගන්න ක්‍රම දෙකක් තියෙනවා. ඒකේ පළවෙනි ක්‍රමය තමයි පුතේ මහ බැංකු ශේෂ පත්‍රයේ වගකීම් පැත්තේ තියෙන අයිටම එකතු කරන්න. මොනවද වගකීම් පැත්තේ තියෙන අයිටම එකතු කරන්නේ? මහජනයා සතු විවහාර මුදල්, වාණිජ්‍ය බැංකු සතු විවහාර මුදල්, වාණිජ්‍ය බැංකු මහ බැංකුවේ තැන්පතු, රජයේ නියෝජිත ආයතනවල මහ බැංකුවේ ඇති තැන්පතු. කැලි හතරයි. මොකද එකතු කරන්නේ? CP, CKB, RR, DOI සහ DOI. ඔය හතර එකතු කළා වෙන්නේ අධිබල ඇති මුදල්. මේ හතර එකතු කළා අධිබල ඇති මුදල් ගත්තොත් ඒකට කියනවා වගකීම් ඇසුරෙන් අධිබල ඇති මුදල් ගණනය නැත්තම් භාවිතීය පදනම. පැහැදිලිද? අනිත් එක තමයි පුතේ ශේෂ පත්‍රයේ වත්කම් පැත්තේ තියෙන අයිටම එකතු කරලා අධිබල ඇති මුදල් ගන්න පුළුවන්. කොහොමද ගන්නෙ? මෙන්න එකතු කරන අයිටම හතර. මහ බැංකුව සතු සුද්ධ විදේශ වත්කම්. මොනවද එකතු කරන්නේ? මහ බැංකුව සතු සුද්ධ විදේශ වත්කම්. මට සංකේත කියන්න පුතේ. අපි ගොඩක් වෙලාවට සංකේත ගන්නවා. net foreign assets bank system. දෙක එක මහ බැංකුව සතු සුද්ධ විදේශ වත්කම් net foreign assets bank system. central bank. දෙක
මහා බැංකුව රජයට දුන් සුද්ධ ණය. මහා බැංකුව රජයට දුන් සුද්ධ ණය. ඒකට කියනවා net credit government central bank. ඊළඟට මහා බැංකුව රජයට දුන් සුද්ධ ණය. ඊට පස්සේ මහා බැංකුව වාණිජ බැංකුවලට දුන් සුද්ධ ණය. සුද්ධ ණය. ඔකට කියනවා AKB Advanced Commercial Banks. තව එකක් කියනවා මහා බැංකුවේ අනෙකුත් සුද්ධ වත්කම්. මහා බැංකුවේ අනෙකුත් සුද්ධ වත්කම්. net other assets bank system. හරිද? ඔය ටික එකතු කළාම එන්නේ පුතේ මොකක්ද? අධිබල ඇති මුදල්, අධිබල ඇති මුදල් නැත්නම් පදනම් සංචිත මුදල්. අධිබල ඇති මුදල් සංචිත මුදල්. ඔහොම එකතු කළොත් ඕකට කියනවා මොන පදනමද? මූලාශ්‍ර පදනම. හරිද? එහෙනම් පුතේ මෙන්න මහා බැංකු ශේෂපත්‍රයේ වත්කම් එකතු කරලත් අධිබල ඇති මුදල් ගන්න පුළුවන්. වගකීම් එකතු කරලත් අධිබල ඇති මුදල් ගන්න පුළුවන්. වත්කම් එකතු කරලා ගන්නත් පුළුවන්. වගකීම් එකතු කරලා ගන්නත් පුළුවන්. මහා බැංකු ශේෂපත්‍රයේ වත්කම් එකතු කරලා ගන්නත් පුළුවන්. වගකීම් එකතු කරලා ගන්නත් පුළුවන්. වගකීම් පැත්තේ තියෙන මෙන්න මේ කෑලි හතර එකතු කරලා ගන්න පුළුවන්. මොනවද? මහජනයා සතු විහාර මුදල්, වාණිජ බැංකු සතු විහාර මුදල්, වාණිජ බැංකු මහා බැංකුවේ තැන්පතු, රාජ්‍ය නියෝජිත ආයතනවල මහා බැංකුවේ ඇති තැන්පතු. ඔය හතර එකතු කරලා අධිබල ඇති මුදල් ගත්තොත් අන්න ඒකට කියනවා භාවිතීය පදනම. වගකීම් ඇසුරෙන් අධිබල ඇති මුදල් ගන්න. එහෙම නැත්නම් වත්කම් පැත්තේ තියෙන මෙන්න මේ හතර එකතු කළත් හරියි. මොකද මහා බැංකුව සතු සුද්ධ විදේශ වත්කම්, මහා බැංකුව රජයට දුන් සුද්ධ ණය, මහා බැංකුව වාණිජ බැංකුව වලට දුන් ණය, සුද්ධ ණය නෙවෙයි ණය, මහා බැංකුවේ අනිකුත් සුද්ධ වත්කම්. හරිද? ඒ ටික එකතු කරත් එන්නේ අධිබල ඇති මුදල් සංචිත මුදල්. මේ පැත්තේ හරිද? මේ පැත්තේ අයිටම ටික එකතු කරලා ගත්තොත් ඒකට කියනවා මොන පදනමද පුතේ? භාවිතීය පදනම. මේ පැත්තේ අයිටම එකතු කරලා ගත්තොත් ඒකට කියනවා මූලාශ්‍ර පදනම. භාවිතීය පදනමයි මූලාශ්‍ර පදනම. තවත් ප්‍රශ්න දෙකකට උත්තර මෙතන තියෙනවා. පුතේ පදනම් මුදල් තීරක කියන්නේ මේ. පදනම් මුදල් තීරක කියන්නේ ඔය. ඊළඟට පුතේ පදනම් මුදල් සංරචක කියන්නේ මෙන්න මේ. පදනම් මුදල් තීරක. පදනම් මුදල් තීරක කියන්නේ මෙන්න මේ හතර. එන පුතේ මතක තියාගන්න මොකක්ද? පදනම් මුදල් සංරචක කියන්නේ මේ හතරට. පදනම් මුදල් තීරක කියන්නේ මේ හතරට. පුතේ මුළු පාඩමේම සාරාංශය මෙතන තියෙනවා. පිට කැවරට ඇවිල්ලා ලස්සනට මේක දාගන්න, කලබලයක් නැහැ. දාගන්න.
ඉක්ම කරමු. පිටකවරට ගිහින් ලස්සනට දාලා ෆ්‍රේම් කරා. ඉවරයිද පුතේ? ඉවරයිද? ඉවරච්ච මෙසේජ් එකක් දාන්න. හරි. දැන් පුතේ බලන්න. පදනම් මුදල් සංරචක කියලා ඇහුවම ඔබ ලියන්නේ මේ ටික. පදනම් මුදල් තීරක කියලා ඇහුවම ලියන්නේ මේ ටික. භාවිතීය පදනමට පදනම් මුදල් වල වටිනාකම හොයන්න කිව්වම එකතු කරන්නේ මේ ටික. මූලාශ්‍ර පදනමට පදනම් මුදල් එකතු කරන්නේ කොහොමද කරන්නේ? මේ ටික. පැහැදිලිද? එහෙනම් පුතේ අපි දැන් ඔය සටහනෙන් පස්සේ 35 පිටුවට ගිහින් උත්තරේ ලියමු. මොකක්ද කියන්නේ? අධිබලති මුදල් තොගය තීරණය කරන සාධක කවරේද? අධිබලති මුදල් තොගය තීරණය කරන සාධක කවරේද? පුතේ මෙන්න මේ හතර ලියන්න. මම කියන්නම් ඉස්සෙල්ලා හොඳට අහගෙන ඉන්න. මහ බැංකුව සතු සුද්ධ විදේශ වත්කම් සංකේතය ලියන්න. NFACB මහ බැංකුව රජයට දුන් සුද්ධ ණය. NCGCB මහ බැංකුව වාණිජ බැංකුව වලට දුන් ණය. AKB මහ බැංකුවේ අනිකුත් සුද්ධ වත්කම් NOA. ලස්සනට මේ හතර ලියන්න. ඒක මම පුතාට පුංචි අවවාදයක් දෙනවා. දැන් අපි අද රචනා ප්‍රශ්න පත්‍රයකුත් ලිව්වා. වෙනද පුතේ ඔය වගේ විභාග දෙකක් තියලා එහෙම ලකුණු එකතු කරලා ලොකු වැඩක් කළා අපි. මෙවර කොරෝනාව කියලා අපිට වැඩ පිළිවෙලම ගාරින්න බෑ. ඔය පේපරේ පුතේ ඔබට නිබන්ධනය ලැබෙන මොහොතේ ඔබ අදාළ ස්ථානයට බාර දෙන්න ඕන. හරිද? බාර දෙන්න ඕන. අපිට MCQ එකේ ටිකක් සාකච්ඡා කරා මේ සමුදයක අවසන් කරනවා. හරිද? right. අනිත් අතට පුතේ මම පුතා හොඳට මතක තියාගන්න ඕන විෂයන් තුනට සමානව බර තියන්නේ නැතුව දරුවෙක් පාඩම් කරනවා නම් ඒ දරුවා විශ්වවිද්‍යාලයක් නැහැ. ඒ අකුරැසි දරුවෝ නම් ඒක හොඳට තේරුම් අරන් හරියටම බර තැබීමක් කරන බව මට පේනවා. අකුරැසි වන්දි දරුවෝ ගත්තම හරියටම බර තැබීමක් කරනවා. හැබැයි මොරොක් වන්දි දරුවෝ මම දකින්නේ නැහැ එහෙම බර තැබීමක් සමාන. එක විෂයක් විතරක් කරන මට්ටමේ ඉන්න විදිහට මට පේනවා. පුතේ මතක තියාගන්න ඒ දරුවන්ගේ ප්‍රතිඵලය මෙන්න A1යි C2. විශ්වවිද්‍යාල නැහැ පුතේ. විශ්වවිද්‍යාල නැහැ. අනිත් එක තමයි ඒ ළමයා මේ එයා නිතර කරන විෂයට ලකුණු 99ක් ගත්තත් වැඩක් නෑ පුතේ. ඒ දරුවා දක්ෂයෙක් නෙවෙයි.
ඇයි දක්ෂයෙක් නොවෙන්නේ? එයා උසස් පෙළට කරලා තියෙන එක විෂයයි. ඒ නිසා මගේ පුතේ විෂයන් 3ට සමානව බර තියන්නේ නැති කිසිම දරුවෙක් විශ්වවිද්‍යාලයක් නැහැ. තව වගකීමෙන් සහ අවුරුදු 9ක් වෙන උගන්නලා අවුරුදු 9ක අත්දැකීමෙන් කියන්නේ. ඔබ විශ්වවිද්‍යාලයට උත්තර මම හරියටම කියන්නේ. විෂයන් 3 සතියක පාඩම් කරන පැය ගාන අරගෙන එකට එක අනුපාතේ නැත්තම් පැය 30ක් නම් පැය 10ක් ඉකෝන්, පැය 10ක් බිස්නස්, පැය 10ක් එකවුන්ට් නම් ඔබ විශ්වවිද්‍යාලයට යනවා. ඒ අනුපාතේ හැර කිසිම අනුපාතයක විශ්වවිද්‍යාලයක් නැහැ. ඉකෝන් වැඩිපුර කරන්නත් එපා. බිස්නස් වැඩිපුර කරන්නත් එපා. එකවුන්ට් වැඩිපුර කරන්නත් එපා. පුතා තේරුම් ගත්තේ නැති දේ මේක. පුතේ ඉසඩ් අගයක් මතයි ගන්නේ රෑන්ක් හදන්නේ. පුතේ ඉසඩ් අගය හැදෙන්නේ ගිය අවුරුදු ඉසඩ් අගය හැදෙන්නේ ඔබ දන්නවද මොන විශේෂයෙන්ද? බිස්නස් වල. ඒතර ඔබ මම දන්නවා ඔබ බිස්නස් තමයි අඩුවෙන් පාඩම් කරන්නේ. ඔබ විශ්වවිද්‍යාලයේදී පුතේ ඉසඩ් අගය හැදෙන වැදගත්ම විෂය බිස්නස්. හැබැයි ඔබ බිස්නස් පාඩම් කරන්නේ. ඔබට විශ්වවිද්‍යාලය යන්න පුළුවන්ද? ඔබට රෑන්ක් දාන්න පුළුවන්ද? බැහැ. ඒතර ඔබ විෂයන් 3ට සමානව බර තියන්නේ නැති දරුවෙක් නම් ඔබ උසස් පෙළ ලියන්න ප්‍රශ්නයක් නැහැ. හැබැයි කැම්පස් යනවා කියන බලාපොරොත්තුව අතහැරගෙන ලියන්න. මේ කාරුණික සහ කිව යුතු දේ මම කියන්නේ. ඔබ දරුවෙක් ඉන්න හැමතිස්සෙම එක විෂයක් කර ඉන්නවා. අනිත් එක මග හැරිලා වගේ. මතක් වුණොත් කරා. ඒ දරුවා විශ්වවිද්‍යාලයක් නැහැ. උසස් පෙළ ලියන්න පුතේ. ලියන්න විෂයන් 3 ලියන්න. මේ වගේ ප්‍රතිඵලයක් ගන්න. හරිද? අරගෙන ගෙදර ඉන්න. හැබැයි විශ්වවිද්‍යාලය යන්නේ විෂයන් 3ට මේ සාමාර්ථ ගත්ත බර තැබීම සමානව කරගෙන යන්න පුළුවන් දරුවන් පවන බව කරුණාවෙන් සලකන්න. දැන් සමහර දරුවෝ හිතන්නේ එක විෂයකින් විශ්වවිද්‍යාලයට ගන්න. එහෙම නෑ පුතේ. විෂයන් 3ට සමානව බර තැන් බොහෝම ආදරෙන් කියන කතාව. පැහැදිලිද? right. බිස්නස් හොඳට පාඩම් කරන්න පුතේ. බිස්නස් ඉකෝන් කියන්නේ මේ පාඩම් කරන විෂයන් මේවයි මේ වැඩි අභ්‍යාස දෙන්නේ ඒව මොනවද බෑ. පැහැදිලිද? right. මේ සතියේ හෝම්වර්ක් එක. දැන් රචනා ප්‍රශ්න පත්‍රයේ MCQ එක ඉවරයි. මේ සතියේ දීපු පේපර් ටික පුතේ ඉදිරි දින 7 සම්පූර්ණ කරන්න. පේපර් ටිකක් දුන්නේ මේ සැරේ මේ මාසේ ටියුට් එකත් එක්ක දුන්නු පේපර් ටික සම්පූර්ණ කරලා ෆයිල් එකට අමුණන්න. පැහැදිලිද? right. පුතේ මම කාරුණිකව ඉල්ලනවා. තරේ කරන ඉල්ලීමක් විෂයන් 3ට සමානව බර තියන්න. මගේ කිසිම පෞද්ගලික පරමාර්ථයක් නැහැ පුතා. මගේ විෂය විතරක් ගොඩ දාලා වැඩක් නැහැ. ඔබ ඉකෝන් වලට විතරක් ඒකක් අරන් වැඩක් නැහැ පුතේ. ඉකෝන් වලට ඒකක් අරන් අනිත් එකට ඌණ සාමාර්ථයක් අරන් ගෙදර ඉන්නවනම් ඔබ වැඩක් නැහැ පුතේ. විෂයන් 3ම බර තියන්න. 3ටම සමානව බර තියන්න. එකම විෂයක්වත් වැදගත් විෂයක් නෙවෙයි. එකම විෂයක්වත් නොවැදගත් විෂයක් නෙවෙයි. ගිය අවුරුද්දේ නම් වැදගත්ම විෂය ව්‍යාපාරත් ගිය අවුරුද්දේ නම් මට පටුවාර්ථ නැහැ පුතේ. මම කියන්නේ මගේ එක තමයි ලොකුම එක කියලා. හොඳම එක කියලා. එහෙම කියන්නේ මොකටද? ගිය අවුරුද්දේ නම් වැදගත්ම විෂය ව්‍යාපාරත් වෙනවා. ගිය අවුරුද්දේ විශ්වවිද්‍යාලයට තේරුනේ ව්‍යාපාරත් හොඳට පළව කරපු දරුවෝ. එහෙනම් මගේ පුතේ හරියට අවධානය මොලෙන් කරන්න ඕන. කවුරු කොහොම කිව්වත් මොන දේ කළත් තමුන් දැනගන්න ඕන. තමුන්ට විශ්වවිද්‍යාලයන් අවශ්‍ය නම් සමානව බර තැබීමක් කරන්න. අනිත් එක තමයි පුතේ පැය 6ක් 7ක් නිදා ගන්න. සමහර දරුවන්ට මේ උපදෙස් ලැබිලා තියෙනවා මේ පුළුවන් තරම් නිදි මරන්න. පුළුවන් තරම් නිදි මරන්න. ඒව බොරු පුතේ. මතක තියාගන්න අධ්‍යාපන මනෝවිද්‍යාව කියන දේ දන්න කෙනෙක් කවදාවත් එහෙම කියන්නේ නැහැ. පුතේ දවසට පැය 7ක් නිදාගත්තේ නැත්නම් මේ මොලේ ගබඩා කරන ක්‍රියාවලියක් තියෙන්නේ. මොලේ ගබඩා කරන ක්‍රියාවලියක් තියෙන්නේ. ඔබ පැය 7ක් 6ක් නිදාගත්තේ නැත්නම් ඔබේ මේ යථා තත්ත්වය මනස යථා තත්ත්වයටපත් වෙන්නේ නැහැ. හරිද? මේක නිදිමැරීමේ තරගයක් නෙවෙයි. හරිද? මේක නිදිමැරීමේ තරගයක් නෙවෙයි. ඔයයි සමහර දරුවෝ මට අකුරේ සමහර දරුවෝ කියන මොකක්ද? රෑ 2 වෙනකම් මම පාඩම් කළා. ඒවා බයිල පුතේ. ඔබ රෑ 11න් පස්සේ කිසිසේත් පාඩම් කරන්න එපා. රෑ 11න් පස්සේ ඔබ 2 වෙනකම් පැය 3ක් ඉන්නවා කියලා හිතන්න. රෑ 11න් පස්සේ 12 1 2 පැය 3ක් ඉන්න.
පුතේ ඔය පැය තුනේ ඵලදායිතාව දවල් දවසේ එක පැයක ඵලදාවට සමානයි. මේ දරුවන් ගලුවට දාන විස බීජ මේ විකාර අදහස්. ඒ හිතන් ඉන්නවා මේ හොඳම නිදි මරන්න ටික තමයි කැම්පස් ගන්න කියලා. පුතේ 11න් පස්සේ කිසිසේත් නිදි මරන්න එපා. 11 ඉඳන් 6 වෙනකන් හොඳ නිින්දක් ගන්න පුතේ. නැත්තම් ඊට පස්සෙන්ද ඔබ රෑ 2 වෙනකන් නිදාගත්ත කියලා හිතන්න මේ නිදි මරුව කියන්නේ. ඊට පස්සෙන්ද විෂය ඔළුවට උඩින් දාන්නේ. අපරාධ ඊට පස්සෙන්ද පන්තිින් වගේතර නිදාගත්තට කමක් නැහැ. තේරෙනවද මම හොඳට අවධානය කරන්න පුතේ. පැහැදිලිද? හොඳට අවධානයෙන් ඉන්න. හොඳට අවධානය යොමු කරලා අහන්න. මොකක්ද? ඔබ රෑ 2 වෙනකන් නිදි මරලා ඊට පස්සෙන්ද පන්තියේ ඉන්න එපා. නිදාගන්න. මේ දරුවන් වලට විකාර වැටලා තියෙන මේ හොඳම නිදි මරන. රෑ 2 වෙනකන් ඔයා නිදි මරනවා මම ඔයාලට තව වැඩක් කියන්න. රෑ 2 වෙනකන් පාඩම් කළා තා පැයක් දෙකක් කොහොම ඉන්න. පැය 4 වෙනකම් ඉන්න. උදේ 4 වෙනකම් ඉන්න. ඔයාට ෂෝක් ජොබ් එකක් තියෙනවා. ඒ තමයි සිකියුරිටි ජොබ් එකක් ගන්න පුළුවන්. ඔයාට එකක් උසනම් සිකියුරිටි කෙනෙක් වෙන්න පුළුවන්. පැහැදිලිද? මේ නිදි මරන්න හොඳම නිදි මරන්නා තෝරන තරගයක් නෙවෙයි. පැහැදිලිද? අනිත් එක මගේ පුතේ මේ ෆෝන් බලාගෙන ඉගෙන ගන්න මේ කාලේ දරුවන්ට කියනනම් එළි වෙනකන් ඉඳපම් පැය දෙකක් තුනක් නිදාගත්තම ඇති කියලා. ඒ තරම් අමනෝච්ච කතාවක් නේ. පුතේ මේ ෆෝන් එක බලාගෙන ඉඳලා මේ ඇස් දෙකට විවේකයක් නැතුව මේ සමස්ත ස්ථානයේ පද්ධතියටම බලපාන මේ ෆෝන් එකෙන් එන කිරණ මේ ආලෝකය පැය 6ක් නිදාගත්තේ නැහැ කියන්නේ ඔබට ඇස් දෙකත් අහිමි වෙන තත්යකට එනවා. පුතේ ඔය පැය 24යිනේ. ඔය පැය 24න් අයින් කරන්නකො නිදා ගන්න පැය 7. පැය 17ක් තියෙනවා. ඔය පැය 17 ඵලදායී ප්‍රයෝජන ටික. අර නිදි මරණ පැය 3 කරන ඉගෙන ගන්න පාඩම් කරන දේ මගේ පුතේ දවල් කාලේ එක පැයකින් කරන්න පුළුවන්. ඵලදායීතාව සමානයි. පැහැදිලිද? හරිද? right මේ කතා කරන මම තරම් විභාග පාස් කරපු කෙනෙක්ගෙන් ඔබ ඉගෙන ගන්න නැහැ. චාර්ටඩ් වලත් පුතා අවසාන අදියර දක්වා කරපු කෙනෙක්. හැබැයි කිසිම විභාගයකට මම රැක් වලින් පස්සේ පාඩම් කළා නැහැ. ඵලදාවක් නැහැ වගේ පුතේ. ඒ නිසා හොඳට අවධානය යොමු කරන්න. රැක් වලින් පස්සේ ඉන්න එපා පුතේ. වැඩක් නෑ. රැක් වලින් පස්සේ ඉඳියයි කියන්නේ පුතේ ඊට පස්සෙන්ද දවසම වැඩක් නෑ. ඔයා පැය 3ක් පාඩම් කරන්න ගිහිල්ලා ඊට පස්සෙන්ද මුළු දවසම කාලකන්ණි කරගන්න. වැඩක් නෑ. ඵලදාවක් නෑ. විශ්වවිද්‍යාලය යන්න ඕන නම් පුතේ හරිද? විශ්වවිද්‍යාලය යන්න ඕන නම් මෙන්න මේ දේ හරියට කරන්න. මේක මට මේ চিරාත් කාලයක් මේ උපස් වෙලා අල්ලගෙන මේ කෝන් කරගෙන එහෙම මේ මගේ එහෙම ඉන්න නෑ. හරිද? මම කැමති ඔබ විෂයන් 3ම කරලා එකවර විශ්වවිද්‍යාලයට යන්න. ඒකට අවශ්‍ය දෙයි කියන්නේ. 11න් පස්සේ නිදි මරන්න එපා පුතේ. පැය 6ක් හොඳට නිදා ගන්න. ඊට පස්සේ පුතේ විෂයන් 3ට සමානව බර තියන්න. මේ දෙන වැඩ ටික කරන්න. එච්චරයි. ඕනවට වඩා ස්ට්‍රෙස් එකක් අරගෙන එහෙම කරන්න එපා. පැහැදිලිද? එහෙනම් පුතේ නිදා ගන්න පැය 7 අයින් කළාට පස්සේ තව පැය 17ක් තියෙනවනේ. ඒ පැය 17 අර්ථවත්ව ගත කරන්න. පුළුවන් තරම් උපරිම පාඩම් කරන්න. හැබැයි නිදි මරන්න නම් එපා පුතේ. නිදි මරුවොත් මේ ක්‍රියාවලියම අවුල් වෙලා යනවා. නිදි මරලා ඊට පස්සෙන්ද පන්ති ඉන්න එකේ තේරුමක් නැහැ. මම හිතුවා දරුවන්ට තේරෙන්නේ නැති කියලා. මම ඔය හැමතිස්සෙම කියන්නේ නැහැ. මම හැබැයි අද පුවෝන හොඳට මතක තියාගන්න ඒ කරුණු ටික. මේ හොඳම නිදි මරන්න තෝරන තරගයක් නෙවෙයි. ඔය නිදි මරන්න ළමයි කවුරුත් එහෙම විශ්වවිද්‍යාලයට ගිහලා හොඳම නිදි මරන්න ඕනේ. ඔය විභාගේ පාස් වෙච්ච එක එව්ව ඇවිල්ලා කියයි මම අහමයි කරේ මෙහෙම. ඒ පච කියන්නේ පුතා තනි කර. ඒ අර කතා හදලා කියන්නේ. හරිද? ඒවට අහු වෙන්න එපා. ඔය පැය 7ක් නිදාගෙන සූදායි නිින්දක් අරගෙන දහවල් කාලේ හොඳින් පාඩම් කරන්න. වෙනද වගේ දැන් බස් වල ඇවිල්ලා පන්ති වල ඇවිල්ලා එහෙම මගරාස්ති අදුවීමක් නැහැ. ඒ නිසා කිසිම දරුවෙක් පැය 7ක් කිසිම දරුවෙක් රැය 11න් පස්සේ පාඩම් කරන්න එපා. පැය 7ක් නිදාගෙන සූදායි නිින්දක් අරගෙන අධ්‍යයන කටයුතු වලට සූදානම් වෙන්න. දහවල් කාලේ පරිමේ පාවිච්චි කරන්න. right.
පුතේ ඊට පස්සේ තියෙනවා විකල්ප ඉදිරිපත් කිරීම කියලා. මම මේ විකල්ප ඉදිරිපත් කිරීම විකල්ප උත්තරේ කියනවා. හැබැයි ඒක එච්චර හිතන්න එපා. එක උත්තරයක් පාඩම් කරගත්තම ඇති. විකල්ප ඉදිරිපත් කිරීම කියන තැනත් ලියන්න. ලියන්න යටින් විකල්ප ඉදිරිපත් කිරීම. හරිද? right. ලියන්න. මහා බැංකුව රජයට ණය ලබා දීම. විකල්ප උත්තරය ලියන්න පුතේ. මහා බැංකුව රජයට ණය ලබා දීම. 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 දෙවෙනි කෑල්ල මහා බැංකුව වාණිජ්‍ය බැංකුවලට ණය ලබා දීම. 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 තුන්වෙනි කෑල්ල මහ බැංකුව විදේශ විනිමය මහ බැංකුව විදේශ විනිමය මහ බැංකුව විදේශ විනිමය මිලට ගැනීම හා විකිණීම. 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 ඊළඟ පුතේ මහ බැංකුවේ ලාභ රජයට පැවරේ. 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 හරිද? right. හොඳ උස්මක් ගන්න පුතේ. මහ බැංකුවේ ලාභ රජයට පැවරේ. එහෙනම් දැන් උත්තර දෙකක් තියෙනවා. හැබැයි පුතේ මෙන්න මේක පාඩම් කරගන්න විකල්ප උත්තරේ නිකන් මතක තියාගන්න. එහෙනම් පදනම් මුදල් තීරණය කරන සාධක 4යි කියලා දාමු පුතේ. මහ බැංකුව සතු සුද්ධ විදේශවත්කම්, මහ බැංකුව රජයට දුන් ණය, සුද්ධ ණය, මහ බැංකුව වාණිජ්‍ය බැංකුවලට දුන් ණය, මහ බැංකුවේ අනිකුත් සුද්ධ වත්කම්. හරිද? right. යම් පුතේ ඊළඟ පිටුවට අපි අද පාඩම අවසන් කරනවා. මුදල් ගුණකය තීරණය කරන සාධක කවරේද? මොකද අහන්නේ? මුදල් ගුණකය තීරණය කරන සාධක කවරේද? පුතේ දෙකම ලැබෙනවා. මොන එක ලිව්වත් ඒ විකල්ප විරුද්ධ ඒක නේ පුතේ. විකල්ප විරුද්ධ ඒකයි මොන එක ලිව්වා ප්‍රශ්නයක් නැහැ. හරිද? දෙකම ලකුණු හම්බ වෙනවා. යම් මුදල් ගුණකය තීරණය කරන සාධක කවරේද? මුදල් ගුණකය තීරණය කරන සාධක කියලා. පොඩ්ඩක් මතක් කරගන්න පුතේ මුදල් ගුණකය කිව්වේ මොකක්ද? මුදල් ගුණකය කිව්වේ මොකක්ද? මුදල් ගුණකය කිව්වේ මොකක්ද? මතක් කරගන්න. හරිද? right. යම් මුදල් ගුණකය තීරණය කරන සාධක කවරේද? පුතේ මුදල් ගුණකය කියන්නේ මෙන්න මේකයි.
මුදල් ගුණකය කියන්නේ පුතේ මේ බලන්න. මෙන්න තියෙනවා පුතේ මුදල් සැපය. අපොට මතක් කරගෙන ගන්න. CP DDP M1 PSDP NRFC FCDU නේද? M2 අපි M2 ඊළඟට ගමු. right. ඔය තියෙන මුදල් සැපය. හරිද? right. මුදල් සැපය. පුතේ මුදල් පදනම කියන්නේ මොකක්ද? මෙන්න මහා බැංකුව රටට අච්චු ගහලා දාන සල්ලි ටික. මහා බැංකුව රටට අච්චු ගහලා දාන සල්ලි ටික. මහා බැංකුව රටට අච්චු ගහලා දාන සල්ලි ටිකට තමයි කියන්නේ මොකද්ද පුතේ? අධිබලති මුදල්. අධිබලති මුදල්. අධිබලති මුදල්. මහා බැංකුව රටට අච්චු ගහලා දාන සල්ලි ටිකට තමයි කියන්නේ මොකද්ද පුතේ? අධිබලති මුදල්. මේ බලන්නකෝ. අපුවා මහා බැංකුව රටට අච්චු ගහලා දාන්නේ 1000යි. මහා බැංකුව රටට අච්චු ගහලා දාන්නේ 1000යි. හැබැයි මුදල් සැපයුම තියෙනවා. M2B මුදල් සැපයුම තියෙනවා 2500. M2B මුදල් සැපයුම තියෙනවා 2500. 2500. දැන් බලන්න පුතේ හොඳට මුදල් පදනම වගේ මහ බැංකුව අච්චු ගහලා දාපු සල්ලි වගේ කී ගුණයක් තියෙනවද? 2.5 ගුණයක් තියෙනවා. මෙන්න මේකට කියනවා පුතේ නමක් මොකක්ද කියන්නේ? මුදල් ගුණකය. කොහොමද කියනවා මොකක්ද පුතේ? මුදල් ගුණකය. මොකක්ද මුදල් ගුණකය කියන්නේ? මුදල් පදනම මෙන් කී ගුණයක් මුදල් සැපයීම පවතිනවාද යන්න. මොකක්ද කියන්නේ? මුදල් පදනම මෙන් කී ගුණයක් මුදල් සැපයීම පවතිනවාද යන්න. අය කියන්නේ මුදල් පදනම මෙන් කී ගුණයක් මුදල් සැපයීම පවතිනවාද යන්න. පදනම මෙන් කී ගුණයක් සැපයීම පවතිනවාද යන්න. හරිද? right. කොහොමද මේ මුදල් ගුණකය හොයන්නේ? මුදල් ගුණකය සමානයි ඉර උඩ දානවා පුතේ මුදල් සැපයීම. ඉර යට දානවා මුදල් පදනම. මුදල් පදනම. හරිද? H. එහෙනම් පුතේ බලන්න මුදල් ගුණකය හොයන්නේ කොහොමද? මුදල් සැපයීම ඉරයට උඩ මුදල් පදනම ඉර යට. මෙන්න පුතේ මුදල් පදනම තියෙනවා කීයක්ද? 1000. මුදල් සැපයීම තියෙනවා කීයක්ද? 2500. ගුණකය කීයද? 2.5. අන්න පුතේ මුදල් ගුණකය කියන්නේ මේකයි. මුදල් පදනම මෙන් කී ගුණයක් මුදල් සැපයීම පවතිනවාද යන්න. මොකක්ද පුතේ මුදල් ගුණකය කියන්නේ? මුදල් ගුණකය කියන්නේ මුදල් පදනම මෙන් කී ගුණයක් මුදල් සැපයීම පවතිනවාද කියන එක. මොකද පුතේ කිව්වේ? මුදල් පදනම මෙන් කී ගුණයක් මුදල් සැපයීම පවතිනවාද යන්න. හරිද? right. මෙතනම් බලන්න මේ අපේ උදාහරණ බලන්න. උදාහරණ බලන්න. උදාහරණ බලන්න. උදාහරණ බලන්න. හොඳට. මුදල් පදනම වගේ කී ගුණයද? 2.5 ගුණය. right? ලියන්න තියටින් බලන්න. රටක මුදල් සැපයුම මුදල් පදනමෙන් කීප ගුණයක් වේ.
එය කොතරම් විශාල වේද යන්න තීරණය වන්නේ මුදල් ගුණකයේ අගය මගින්. පුතේ මුදල් ගුණකය අපි මීට කලින් සාකච්ඡා කරා. මොකක්ද මුදල් ගුණක කියන්නේ? මුදල් සැපයුම මුදල් පදනම මෙන් කී ගුණයක් සැපයුම තියෙනවාද කියන එක. කොහොමද මේක? මුදල් ගුණකය සමානයි මුදල් සැපයුම බෙදීම මුදල් පදනම. ලස්සනට දාගන්න. ලස්සනට දාගන්න. right. මුදල් ගුණකයේ සමානයි මුදල් සැපයුම බෙදීම මුදල් පදනම. හරිද පුතේ? right. යා. පුතේ මේ මුදල් ගුණකයේ අගය තීරණය කරන සාධක. ඊට පස්සේ නෝ පුතේ මෙන්න මුදල් ගුණකයේ අගය තීරණය කරන සාධක. මුදල් ගුණකයේ අගය තීරණය කරන සාධක. වරහන් තුල යන්න පුතේ එතන තියරි පොතේ විකල්ප පිළිතුරු දෙකක් දී ඇත. මුදල් ගුණකයේ තීරණය කරන තැන වරහන් ඇතුළේ යන්න පුතේ. තියරි පොතේ විකල්ප පිළිතුරු දෙකක් දී ඇත. මුදල් තියරි ටියුට් එක තියෙනවා පුතේ මේක. ඒකේ උත්තර දෙකක් දීලා තිබා. ඒ දෙකෙන් එකයි මම මෙතන ලියන්නේ. හොඳයි? right. මුදල් ගුණකය තීරණය කරන සාධක. මුදල් ගුණකය තීරණය කරන සාධක. මුදල් ගුණකය තීරණය කරන සාධක. ලියන්න පුතේ 1 මහජනතාවගේ මුදල් ළඟ තබා ගැනීමේ හැකියාව. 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 වරහන් තුල යන්න. වරහන් තුල යන්න. ව්‍යවහාර මුදල් හා තැන්පතු අතර අනුපාතය. වරහන් තුල යන්න. ව්‍යවහාර මුදල් හා තැන්පතු අතර අනුපාතය. ව්‍යවහාර මුදල් හා තැන්පතු අතර අනුපාතය. ව්‍යවහාර මුදල් හා තැන්පතු අතර අනුපාතය. මහජනතාවගේ ව්‍යවහාර මුදල් ළඟ තබා ගැනීමේ හැකියාව වරහන් තුල මොකක්ද? ව්‍යවහාර මුදල් හා තැන්පතු අතර අනුපාතය. 2 ව්‍යවස්ථාපිත සංචිත අනුපාතය. දෙවෙනි එක ව්‍යවස්ථාපිත සංචිත අනුපාතය. ව්‍යවස්ථාපිත සංචිත අනුපාතය. ව්‍යවස්ථාපිත සංචිත අනුපාතය. ව්‍යවස්ථාපිත සංචිත අනුපාතය. තුන්වෙනි එක වාණිජ්‍ය බැංකුවල අධිසංචිත පවත්වා ගැනීමේ කැමැත්ත.
වාණිජ්‍ය බැංකුවල අධිසංචිත පවත්වා ගැනීමේ කැමැත්ත. ඊළඟ වාණිජ්‍ය බැංකුවල අධිසංචිත පවත්වා ගැනීමේ කැමැත්ත. වාණිජ්‍ය බැංකුවල අධිසංචිත පවත්වා ගැනීමේ කැමැත්ත. වාණිජ්‍ය බැංකුවල අධිසංචිත පවත්වා ගැනීමේ කැමැත්ත. හරිද? right. ආයි ගැන පුතේ තුනම මහජනතාවගේ විවහාර මුදල් ළඟ තබා ගැනීමේ හැකියාව වරහන් ඇතුලේ විවහාර මුදල් හා තැන්පතු අතර අනුපාතය. දෙවැනි එක විවස්ථාපිත සංචිත අනුපාතය. දෙවැනි එක විවස්ථාපිත සංචිත අනුපාතය. තුන්වෙනි එක වාණිජ්‍ය බැංකුවල අධිසංචිත පවත්වා ගැනීමේ කැමැත්ත. වාණිජ්‍ය බැංකුවල අධිසංචිත පවත්වා ගැනීමේ කැමැත්ත. තුන්වෙනි එක වාණිජ්‍ය බැංකුවල අධිසංචිත පවත්වා ගැනීමේ කැමැත්ත. හරිද? right. විකල්ප උත්තරයක් තියරිටි උට් එකේ ඇති. තියරිටි උට් එකේ තව විකල්ප උත්තර දෙකක් ඇති. එකයි මම ලියුවේ. හොඳයි? right. මුදල් ගුණකය ඊළඟ ප්‍රශ්න මුදල් ගුණකය එකට වඩා වැඩි වන්නේ ඇයි? ප්‍රශ්න. මුදල් ගුණකය එකට වඩා වැඩි වන්නේ ඇයි? පුතේ බලන්නකෝ. මේ දෙක බෙදුවම එන උත්තරේ එකට වඩා වැඩි. හරිද? මේ බලන්න පොතට මුදල් ගුණකය එකට වඩා වැඩි. සාමාන්‍යයෙන් රටක මුදල් ගුණකය එකට වඩා වැඩි. මොකක්ද මේ මුදල් ගුණකය කියන්නේ? මුදල් සැපයුම බෙදීම මුදල් පදනම. නැත්නම් කියනවා මුදල් සැපයුමත් මුදල් පදනමත් අතර අනුපාතය. මුදල් සැපයුමත් මුදල් පදනමත් අතර අනුපාතයට කියනවා මුදල් ගුණකය. නැත්නම් මෙහෙම කියනවා. මුදල් පදනම මෙන් කී ගුණයක් මුදල් සැපයුම තියෙනවද කියලා උකට කියන මුදල් ගුණකය. පුතේ නිතරම මුදල් පදනමට වඩා මුදල් සැපයුම වැඩි. හැමතිස්සෙම මුදල් පදනමට වඩා මුදල් සැපයුම වැඩි. මේ බලන්න. මුදල් පදනමට වඩා මුදල් සැපයුම හැමතිස්සෙම වැඩි. ඒක වෙන්නේ හේතුව මේකයි පුතේ. මුදල් පදනම කියන්නේ මහ බැංකුව රටට අච්චු ගහලා දාපු සල්ලි. මුදල් පදනම කියන්නේ මහ බැංකුව රටට අච්චු ගහලා දාපු සල්ලි. පුතේ මුදල් සැපයුම බවට පත් වෙනකොට ඒකට එකතු වෙනව මොනවද පුතේ? මෙන්න මේ මොන තැන්පතුද? බැංකු තැන්පතු එකතු වෙනවා. ඒ නිසා මහ බැංකුව අච්චු ගහලා දාපු ප්‍රමාණයට වඩා මුදල් සැපයුම වැඩි. ආයෙත් කියනවා. වර්ගයෙන් මුදල් පදනම කියන්නේ මහ බැංකුව රටට අච්චු ගහලා දාන සල්ලි. මුදල් පදනම කියන්නේ මහ බැංකුව රටට අච්චු ගහලා දාපු සල්ලි. මහ බැංකුව රටට අච්චු ගහලා දාපු සල්ලි. තේරෙනවද? ඒතර මහ බැංකුව රටට අච්චු ගහලා දාපු සල්ලි තමයි මුදල් පදනම උනේ. පුතේ හැබැයි මේ මහ බැංකුව රටට අච්චු ගහලා දාපු සල්ලි ටිකට එකතු වෙනව මොනවද පුතේ? මෙන්න මේව එකතු වෙනවා. මොනවද මේවා කියන්නේ? මෙන්න මේ ආසන්න මුදල් එකතු වෙනවා. බැංකු තැන්පතු එකතු වෙනවා. බැංකු තැන්පතු එකතු වුණාට පස්සේ තමයි පුතේ හැදෙන්නේ මොකක්ද? මුදල් සැපය. මුදල් සැපය. අන්න ඒ නිසා පුතේ නිතරම මුදල් පදනමට වඩා මුදල් සැපයුම වැඩි. මුදල් පදනමට වඩා මුදල් සැපයුම වැඩි. තේරෙනවද? අපි ඉස්සෙල්ලම කියනවා මෙන්න මෙහෙම. අපෙන් අහන ප්‍රශ්න කියවන මුදල් ගුණකය එකට වඩා වැඩි වන්නේ ඇයි?
අපි ඉස්සෙල්ලම කියන්න ඕන මුදල් ගුණකය කියන්නේ මුදල් සැපයුම බෙදීම මුදල් පදනම. නැත්නම් මුදල් සැපයුමත් මුදල් පදනමත් අතර අනුපාතය. නැත්නම් මුදල් පදනම මෙන් සැපයුම කී ගුණයක් තියෙනවද කියන එක. මුදල් ගුණකය එකට වඩා වැඩි වෙන්නේ පුතේ මුදල් පදනමට වඩා මුදල් සැපයුම වැඩි වුණා. මුදල් ගුණකය එකට වඩා වැඩි වෙන්නේ මුදල් පදනමට වඩා මුදල් සැපයුම වැඩි වුණා. පුතේ ඇයි එහෙම වෙන්නේ? එහෙම වෙන්නේ මුදල් පදනම කියන්නේ මහ බැංකුව රටට අච්චු ගහලා දාන සල්ලි ටික. මුදල් පදනම වෙන්නේ මහ බැංකුව රටට අච්චු ගහලා දාන සල්ලි ටික. මුදල් සැපයුම වෙන්නේ. ඒතර මුදල් සැපයුම හැදෙද්දී මහ බැංකුව රටට අච්චු ගහලා දාන සල්ලි ටිකට මොනවද පුතේ තව එකතු වෙන්නේ? බැංකු තැන්පතු එකතු වෙනවා. මහ බැංකුව රටට අච්චු ගහලා දාපු සල්ලි ටිකට බැංකු තැන්පතු එකතු වෙලා තමයි මොකද හැදෙන්නේ පුතේ? මුදල් සැපයුම හැදෙන්නේ. ඒ නිසා හැමතිස්සෙම මුදල් පදනමට වඩා මුදල් සැපයුම වැඩි. මම ආයෙ කියනවා. මහ බැංකුව රටට අච්චු ගහලා දාපු සල්ලි ටික තමයි 1000 මුදල් පදනම. ඒතර මුදල් සැපයුම වෙද්දි පුතේ ඒ මහ බැංකුව අච්චු ගහලා දාපු සල්ලි ටිකට තව එකතු වෙනව මොනවද පුතේ? බැංකු තැන්පතු. එකතු වෙලා තමයි මුදල් සැපයුම හැදෙන්නේ. එතකොට පුතේ පදනම මේක නම් බැංකු තැන්පතු එකතු වෙලා තමයි සැපයුම හැදෙන්නේ. එහෙනම් නියත වශයෙන්ම පදනමට වඩා සැපයුම වැඩි. එහෙනම් සරලම කෙටි උත්තරේ මොකක්ද? මුදල් සැපයුම හැදෙන්නේ බැංකු තැන්පතුත් එකතු වෙලා. ඒ නිසා මුදල් පදනමට වඩා මුදල් සැපයුම වැඩි. මුදල් ගුණකය මේ දෙක බෙදුවම එන උත්තරේ එකට වඩා වැඩි. බලන්න උත්තරේ කියමු. මුදල් ගුණකය මගින් දැක්වෙන්නේ මුදල් පදනම හා මුදල් සැපයුම අතර අනුපාතයයි. මුදල් ගුණකය මගින් දැක්වෙන්නේ මුදල් පදනම හා මුදල් සැපයුම අතර අනුපාතයයි. මුදල් ගුණකය මගින් දැක්වෙන්නේ මුදල් පදනම හා මුදල් සැපයුම අතර අනුපාතයයි. මුදල් ගුණකය එකට වඩා වැඩි අගයක් ගනු ලබන්නේ හයිලයිට් කරන්න. මුදල් සැපයුම මුදල් පදනමට වඩා වැඩි වෙයි. එකට වඩා වැඩි අගයක් ගන්නේ මුදල් සැපයුම මුදල් පදනමට වඩා වැඩි බැවිනි. right. වැඩි බැවිනි. ඒ අනුව රටක මුදල් සැපයුම මුදල් පදනම මෙන් කීප ගුණයක් වේ. ඒ නිසා පුතේ රටක මුදල් සැපයුම මුදල් පදනම මෙන් කීප ගුණයක් වේ. එය කොතරම් ප්‍රමාණයකින් විශාල වේද යන්න තීරණය කරනු ලබන්නේ මුදල් ගුණකය මගින්. දැන් පුතේ අපි සූත්‍රය හරවල ලියමු. මෙහෙට වැඩි කරමු පුතේ. අපි මේක මෙහෙට වැඩි කරමු. මෙහෙට වැඩි කරමු. කොහොමද? මුදල් පදනම වැඩි කරමු පුතේ මුදල් ගුණකය. මුදල් පදනම වැඩි කරමු මුදල් ගුණකය. සමානයි එන උත්තරේ මුදල් සැපයුම. right. මුදල් සැපයුම. හරිද? right. ලස්සන දාගන්න.
හරිද? right. යන්න පුතේ. යන්න. මුදල් පදනමට වඩා මුදල් සැපයුම වැඩි වන්නේ මුදල් සැපයුම තුල මුදල් පදනමට වඩා මුදල් සැපයුම වැඩි වන්නේ මුදල් සැපයුම තුල බැංකු තැන්පතු ප්‍රමාණයක් අන්තර්ගත බැවි. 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 හරිද? බැංකු තැන්පතු ප්‍රමාණයක් අන්තර්ගත බැවි. හොඳයි. බැංකු තැන්පතු ප්‍රමාණයක් අන්තර්ගත බැවි. එහෙනම් අපි කියමු මොකද පුතේ? බැංකු තැන්පතු ප්‍රමාණයක් අන්තර්ගත බැවි. රතු වෙනතර ගන්න. විශේෂයෙන්ම රතු වෙනතර ගන්න. විශේෂයෙන්ම වාණිජ බැංකුව විසින් රතු වෙන ලියන්න. විශේෂයෙන්ම වාණිජ බැංකුව විසින් මවන ලද විශේෂයෙන්ම වාණිජ බැංකුව විසින් මවන ලද තැන්පතු ප්‍රමාණයක් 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 අන්තර්ගත බැවි. විශේෂයෙන්ම වාණිජ බැංකුව විසින් මවන ලද තැන්පතු ප්‍රමාණයක් අන්තර්ගත බැවි. විශේෂයෙන්ම වාණිජ බැංකුව විසින් මවන ලද තැන්පතු ප්‍රමාණයක් අන්තර්ගත බැවි. හරිද? right. හොඳයි. පුතාගේ පන්ති ගාස්තුව අඩු කිරීම සම්බන්ධව මා අවධානය යොමු කරලා තියෙනවා. ඒකට හේතුව තමයි මේ දවස්වල ටිකක් අමාරුයි නේද? මේ දවස්වල ටිකක් අමාරුයි නේ? සල්ලි හිර වෙලා එන තුට්ටු දෙක පන්ති ගාස්තු දුන්නාම ලොස් වෙලා තියෙන්නේ. මේ පාර ගෝඨාභය මහත්තයා 5000ක් දෙන්නේ නැහැ, දෙන්නේ 2000යි. නේද? මම පන්ති ගාස්තු ඔබේ උපරිමයෙන් අඩු කරන්න කටයුතු කරා. එහෙම සල්ලි එකතු කරන්නේ නැහැ පුතා.
එහෙම සල්ලි එකතු කරන මිනිස්සෙක් නෙමෙයි. එහෙම සල්ලි එකතු කරන්න මොන කෝටිපතියෙක්. මම එහෙම කරේ නෑ. සාමාන්‍ය ෆ්‍රී කාඩ් හැම ඉල්ලපු හැම දරුවටම ෆ්‍රී කාඩ් දීලා එහෙම කළේ. මේ අපහාස මොහොතේ ඔබේ පන්ති ගාස්තුව මේ මට ප්‍රශ්න තියෙන පුතා මේ ටියුට් වල විශාල පිරුවයක් යනවා. විශාල වියදමක් යනවා. මේ කපට කොටලා ටියුට් ප්‍රින්ට් කරලා ඔක්කොම ගේනකොට උහුල ගන්න බැරි වියදමක් යනවා. මට අර පන්ති ගාස්තුව අඩු කිරීම සම්බන්ධ ගැටලුව තියෙන එකයි. අපිට නෝට් ලියන්න ගියොත් අමාරුයි. නේ නෝට් ලියන්න ගියොත් කරන්නත් බෑ. මම පන්ති ගාස්තුව උපරිමයෙන් අඩු කරන්න කටයුතු කරනවා. උපරිමයෙන් හැකි උපරිමයෙන් අඩු කරනවා අපට ගාන කියන්න. සමහරට ලබන මාසේ ටියුට් එක ඔබේ ගෙදරට එවන්නත් වෙයි. හරිද? හොඳයි. යම්. ඊළඟ පුතේ අහනවා 37. හරිද? 37. මහ බැංකුවක් අධිබල ඇති මුදල් මවනු ලබන්නේ කෙසේද? මහ බැංකුවක් අධිබල ඇති මුදල් මවනු ලබන්නේ කෙසේද? පුතේ මවනු ලබන්නේ කෙසේද කියන එක උඩින් මවනු ලබන්නේ කෙසේද කියන එක උඩින් ලියන්න. නිකුත් කරන්නේ කෙසේද? මහ බැංකුවක් අධිබල ඇති මුදල් මවනු ලබන්නේ කෙසේද කියලා තියෙනවනේ. ඒ මවනු ලබන්නේ කෙසේද කියන එක උඩින් ලියන්න. නිකුත් කරන්නේ කෙසේද? මහ බැංකුවක් අධිබල ඇති මුදල් මවනු ලබන්නේ කෙසේද කියලා තියෙනවනේ. ඒ මවනු ලබන්නේ කෙසේද කියන එකේ මවනු ලබන්නේ කෙසේද කියන කෑල්ල හයිලයිට් කරලා හරි ඉලක්ක ඇඳලා හරි උඩින් ලියන්න. නිකුත් කරන්නේ කෙසේද? එතන මහ බැංකුවක් අධිබල ඇති මුදල් මවනු ලබන්නේ කෙසේද? මවනු ලබන්නේ කෙසේද කියන එක උඩින් තියෙනවා. නිකුත් කරන්නේ කෙසේද? ආර්ථිකයේ අධිබල ඇති මුදල් තොගය පාලනය කිරීමේ පූර්ණ බලය මහ බැංකුව සතුව තිබේ. ඔන්න හොඳ ප්‍රශ්නයක් කරන් අපි සාකච්ඡා කරන්න හදනවා. right. මහා බැංකුවක් අධිබල ඇති මුදල් මවනු ලබන්නේ කෙසේද? මහා බැංකුවක් අධිබල ඇති මුදල් මවනු ලබන්නේ කෙසේද? නිකුත් කරන්නේ කෙසේද? මෙන්න මේවා පුතේ වෙන්නේ. පුතේ මහා බැංකුව CB හරිද? මුදල් අච්චු ගහගෙන ඇවිල්ලා මහ බැංකුවේ අධිආරක්ෂිත සේප්පු තුල ඒවා ගබඩා කරගන්න. අංක පිළිවෙලට තෝමස් දිලාරුවකින් ගහගෙන ඇවිල්ලා සල්ලි කුට්ටි ටික අංක පිළිවෙලට අධිආරක්ෂිත සේප්පු තුල ගබඩා කරගන්න. මේ ගබඩා කරගන්න සල්ලි පුතේ රටට මුදා හරින යාන්ත්‍රණ දෙකක් තියෙනවා. මේ ගබඩා කරගන්න සල්ලි ටික රටට මුදා හරින යාන්ත්‍රණ දෙකක් තියෙනවා. මේ සල්ලි රටට මුදා හරින වැඩපිළිවෙළවල් දෙකක් තියෙනවා. වැඩපිළිවෙළවල් දෙකක් තියෙනවා. මොකක්ද පුතේ වැඩපිළිවෙළවල් දෙක? මෙන්න මේක. මොකක්ද වැඩපිළිවෙළවල් දෙක? මෙන්න පළවෙනි එක තමයි පුතේ වාණිජ්‍ය මේ පළවෙනි එක තමයි මෙන්න රජයට ණය සැපේ. රජයට ණය සැපේ. රජයට ණය සැපේ. රජයට ණය සැපුවා මොකද වෙන්නේ?
අර අච්චු ගහපු අලුත් සල්ලි ටික ආණ්ඩුවට ණයට දෙනවා. ඊට පස්සේ පුතේ ආණ්ඩුව ඒ සල්ලි වියදම් කරනකොට පුතේ කාගේ අතටද යන්නේ? මහ ජනතාවගේ අතට යනවා. ඊළ අධිබලති මුදල් බවට පත් වෙනවා. මේ බලන්න කොහෙනද? මහ බැංකුව මේ අච්චු ගහපු සල්ලි ටික පුතේ ණයට දෙනවා. මහ බැංකුව මේ අච්චු ගහපු සල්ලි ටික ණයට දෙනවා. ණයට දුන්නම කාටද ණයට දෙන්නේ? රජයට. ආණ්ඩුවට ණයට. ආණ්ඩුව පුතේ ඒ සල්ලි ටික අරගෙන වියදම් කරනවා. කොහොමද වියදම් කරන්නේ? විශ්‍රාම වැටුප් ගෙවන, සමෘද්ධිය ගෙවන, භාණ්ඩ හා සේවා මිලදී ගන්න, රජයේ සේවකයන්ට පඩි ගෙවන. නේද? අපිට එහෙම දවස් පඩි ගෙවන. හරිද? අන්න පඩි ගෙවන. අන්න එතකොට පුතේ ඒ මුදල් මහ ජනතාව අතට පත් වෙනවා. ඒ මුදල් කාගේ අතටද පත් වෙන්නේ? මහ ජනතාව අතට පත් වෙනවා. ඒ මුදල් මහ ජනතාව අතට පත් වෙනවා. පැහැදිලිද? ඒ මුදල් මහ ජනතාව අතට පත් වෙනවා. ඒ වගේම පුතේ මේ අය ඊට පස්සේ වාණිජ්‍ය බැංකු වලට ණයට දෙනවා. වාණිජ්‍ය බැංකු වලට ණයට දෙනවා. වාණිජ්‍ය බැංකු වලට ණයට දෙනවා. පුතේ වාණිජ්‍ය බැංකු වලට ණයට දුන්නා මොකද වෙන්නේ? වාණිජ්‍ය බැංකුව ඒවා පුතේ මහ ජනතාවට ණයට දෙනවා. මහ ජනතාවට ණයට දෙනවා. මහ ජනතාවට ණයට දුන්නම මොකෝ වෙන්නේ පුතේ? අන්න ආයි මහ ජනතාවට යනවා. මහ ජනතාවගේ අතට යනවා. අධිබලති මුදල් බවට පත් වෙනවා. එහෙනම් මහ බැංකුව අච්චු ගහපු සල්ලි නේද? මුදල් නිකුතු කරපු සල්ලි. මුදල් නිකුතුවේ සල්ලි. ආර්ථිකයට මුදාහරින යාන්ත්‍රණ දෙකයි. ආර්ථිකයට මුදාහරින යාන්ත්‍රණ දෙකයි. හරිද? ආර්ථිකයට මුදාහරින යාන්ත්‍රණ දෙකයි. මොකද යාන්ත්‍රණ දෙක? පළවෙනි එක තමයි පුතේ රජයට සහ වාණිජ්‍ය බැංකු වලට ණයට සැපේ. පළවෙනි මොකද්ද? රජයට හා වාණිජ්‍ය බැංකු වලට ණයට සැපේ. රජයටයි වාණිජ්‍ය බැංකු වලටයි ණයට සපේ. පැහැදිලිද? right. දෙවැනි එක තමයි පුතේ විදේශ විනිමය මිලදී ගැනීම. පුතේ මහ බැංකුව විදේශ විනිමය මිලද ගන්න. වාණිජ්‍ය බැංකු වලින් විදේශ ඩොලර්ස් ගන්න. දැන් වාණිජ්‍ය බැංකු වලට පුතේ එකතු වෙනවනේ ඩොලර්. ආනයන අපනයන කටයුතු වලට මැදිහත් වෙන්නේ කවුද පුතේ? වාණිජ්‍ය බැංකුවනේ. ඒ වාණිජ්‍ය බැංකු වල ඩොලර් එකතු වෙනවා. මහ බැංකුව කරන්නේ මොකද්ද? අන්න අර එකතු වෙච්ච ඩොලර් ගන්නවා මොනවද දීලාද? රුපියල් දීලා. ගන්නව මොනවද දීලාද? රුපියල් දීලා. ඩොලර් ගන්නව මොනවද දෙන්නේ? රුපියල් දීලා. ඒ රුපියල් ටික දෙන්නේ මොන සල්ලිද පුතේ? අලුත්ම සල්ලි. අන්න ඊට පස්සේ පුතේ ඒවා වාණිජ්‍ය බැංකු වලට එනවා. වාණිජ්‍ය බැංකු වලට එනවා. බැංකු හරහා කාගාවට දෙන්නේ? මහ ජනතාව ළඟට එනවා. අධිබලති මුදල් බවට පත් වෙනවා. එහෙනම් මහ බැංකුවක් අච්චු ගන්න අලුත්ම සල්ලි. මහ බැංකුවක් අච්චු ගන්න අලුත්ම සල්ලි ආර්ථිකයට පොම්ප කරන යාන්ත්‍රණ දෙකක් තියෙනවා. එකක් තමයි පුතේ රජයට හා වාණිජ්‍ය බැංකු වලට ණයට දීම. රජයට ණයට දුන්නම ඒවා වියදම් කරනවා. එතකොට මහ ජනතාවට යනවා. වාණිජ්‍ය බැංකු වලට ණයට දුන්නම
ඒවා වාණිජ බැංකු මහ ජනතාවට ණයට දෙන්න. ඊට පස්සේ විදේශ විනිමය මිලදී ගන්න. කොහොමද මිලදී ගන්න? ඩොලර් අරන් රුපියල් දෙන්න. හරිද? රයිට්. ඔන්න පුතේ යාන්ත්‍රණ දෙක. 37 වෙනි පිටුවේ යට ඕක දාන්න. 37 වෙනි පිටුවේ යට ඕක. අද මේ පාඩම අවසන් කරනවා. 37 වෙනි පිටුවේ යට ඕක දාන්න. හරකට වගේ තේරෙයි. හරිද? right. යා. දැන් සාකච්ඡා කරමු. අධිබලති මුදල් තොගය සමන්විත වනුයේ. ඔන්න කියනවා පුතේ. මුදල් නිකුතුව. අර ලියලා තියෙන වචනේද? මුදල් නිකුතුව පුතේ. අච්චුගාපු සල්ලි කියන එක. හරිද? right. බලන්න. කිසියම් රටක අධිබල මුදල් තොගය සමන්විත වනුයේ. කිසියම් රටක අධිබල ඇති මුදල් තොගය සමන්විත වනුයේ මෙන්න මොකද පුතේ අපක අධිබල ඇති මුදල් හැදෙන්නේ කොහොමද මෙන්න මේවා මහජනයා සතු ව්‍යවහාර මුදල් වාණිජ බැංකු සතු ව්‍යවහාර මුදල් වාණිජ බැංකු මහ බැංකුවේ තැන්පතු වලින් අන්න කියනවා ආ මහජනයා සහ වාණිජ බැංකු සතු ව්‍යවහාර මුදල් වාණිජ බැංකු සතු මහ බැංකුවේ ඇති තැන්පතු ප්‍රමාණය සංරචක දෙකකින්
පැහැදිලිද? right. ඊළඟට කියලා බලන්න. මහ බැංකුව විසින් ආර්ථිකය මත මහ බැංකුව විසින් අධිබල මුදල් ආර්ථිකය මත මුදා හැරෙන යාන්ත්‍රණයන් දෙකක් පවතී. පුතේ මහ බැංකුව අධිබලති මුදල් ආර්ථිකය මත මුදා හැරෙන යාන්ත්‍රණයන් දෙකක් පවතී. මහ බැංකුව පුතේ අධිබලති මුදල් ආර්ථිකයට පොම්ප කරන යාන්ත්‍රණ දෙකක් තියෙනවා. මොකක්ද මේ යාන්ත්‍රණ දෙක කියලා බලන්න. එක මින් එක් යාන්ත්‍රණයක් වනුයේ මහ බැංකුව විසින් රජයට හා වාණිජ්‍ය බැංකුවට ණය සැපයීම. හයිලයිට් කරන්න මෙන්න මේ වචනේ. මහ බැංකුව විසින් රජයට හා වාණිජ්‍ය බැංකුවලට ණය සැපයීම. මින් රජයටයි වාණිජ්‍ය බැංකුවලට ණය සැපයීම. හයිලයිට් කරේ මොකක්ද? මහ බැංකුව විසින් රජයට හා වාණිජ්‍ය බැංකුවලට ණය සැපයීම වේ. හරිද? right. මහ බැංකුව විසින් රජයට හා වාණිජ්‍ය බැංකුවලට ණය සැපයීම වේ. ඔස්සේ දේශීය මූල්‍යවත්කම් අත්පත් කර ගැනීමයි. මහ බැංකුවෙන් ණය ලබා ගන්නා විට ව්‍යවහාර මුදල් මහ බැංකුවේ ඇති ආරක්ෂකයෙකුන් රජය කරා ඇතිය. රජය ණය ගන්නකොට මොකද වෙන්නේ? මේ සේප්පු වල තියෙන සල්ලි රජයේ මහා භාණ්ඩාගාරයට යනවා. විවිධ වියදම් සඳහා එම මුදල් යොදා ගන්නා විට මහ ජනතාවගේ හා වාණිජ්‍ය බැංකුවල වත්කම් බවට පත් වේ. රජය මේවා වියදම් කරනකොට පුතේ මහ ජනතාව අතට යනවා. මහ ජනතාවගේ හා වාණිජ්‍ය බැංකුවල වත්කම් බවට පත් වේ. එතන ලියන්න වාක්‍ය පුතේ. එනම් අධිබලති මුදල් බවට පත් වේ. එනම් අධිබලති මුදල් බවට පත් වේ. එනම් අධිබලති මුදල් බවට පත් වේ. එනම් අධිබලති මුදල් බවට පත්. එනම් අධිබලති මුදල් බවට පත් වේ. හරිද? එහෙනම් මොනව බවටද පත් වෙන්නේ පුතේ? අධිබලති මුදල් බවට පත් වෙනවා. යන්න. එසේම වාණිජ්‍ය බැංකු තමන්ගේ වත්කම් ගොනුවල ඇති සුරකුම්පත් හා භාණ්ඩාගාර බිල්පැණි පත්‍රිකා මහ බැංකුවට විකුණන විට ඍජුවම බැංකු ණය ගෙවා ගන්නා විට ව්‍යවහාර මුදල් මහ බැංකුවේ සිට වාණිජ්‍ය බැංකුවට ගලා යනවා. ඒ වගේම පුතේ වාණිජ්‍ය බැංකුව ගිහින් ණය ඉල්ලුවම මහ බැංකුවේ ණය වශයෙන් දෙන්නේ මොකක්ද? අන්න අච්චු ගාපු සල්ලි. අච්චු ගාපු සල්ලි ටික ණය වශයෙන් දුන්නම ඒ පැත්තෙන් එහෙම සෙටල් වෙලා යනවා. right. ඊළඟ අධිබලති මුදල් ආර්ථිකය කරා ගලා යන දෙවන යාන්ත්‍රණය වනුයි. දෙවන යාන්ත්‍රණය වනුයි. මෙන්න පුතේ දෙවනි එක. මොකක්ද? මහ බැංකුව විදේශ විනිමය වෙළඳපොළ තුල විදේශ විනිමය මිලදී ගැනීම. හයිලයිට් කරන්න. මහ බැංකුව විදේශ විනිමය වෙළඳපොළ තුල විදේශ විනිමය මිලදී ගැනීම. මහ බැංකුව විදේශ විනිමය වෙළඳපොළ තුල විදේශ විනිමය මිලදී ගැනීම. හයිලයිට් කරන්න. මහ බැංකුව විදේශ විනිමය වෙළඳපොළ තුල විදේශ විනිමය මිලදී ගැනීම. අන්න ඊළඟ පුතේ. විදේශ විනිමය වෙළඳපොළ තුල විදේශ විනිමය මිලදී ගැනීම. අන්න ඩොලර් ගන්නව රුපියල් දීලා. ඩොලර් ගන්නව රුපියල් දීලා. හරිද? right. මහ බැංකුව හෝ වාණිජ්‍ය බැංකුව විසින් විනිමය මිලදී ගන්නා විට ඒ සඳහා අධිබල මුදල් ගෙවනු වේ ව්‍යවහාර මුදල් වලින්. එවිට ආර්ථිකයේ අධිබල මුදල් තොගය ප්‍රසාරණය. අන්න බිල් මේ ඩොලර් ගන්න. මහ බැංකුව ඩොලර් අර ගන්නවා රුපියල් වලින් ගෙවනවා. ගෙවන්නේ මොන රුපියල්? අර අච්චු ගාපු සල්ලි. එහෙනම් පුතේ මහ බැංකුව Taman සතු මේ අලුතෙන් අච්චු ගාපු සල්ලි ටික ආර්ථිකයට මුදා හරින යාන්ත්‍රණ දෙකයි. මොකක්ද පුතේ යාන්ත්‍රණ දෙක? එක මහ බැංකුව වාණිජ්‍ය බැංකුවටයි රජයටයි ණය දීම. දෙක මොකක්ද දෙක? විදේශ විනිමය මිලදී ගැනීම. දැන් අවසානයේ ඔන්න
පළවෙනි කොටසකට උත්තරේ ලිව්වා. ලියද්දි එහෙමයි පුතේ. උත්තරේ ටිකක් ලියලා කල්පනා කරනවා. මොකද කල්පනා කරන්නේ? ප්‍රශ්නය ආයෙසරයක් බලන්න. ප්‍රශ්නය ආයෙසරයක් බලන්න. තාම අපි ලියලා තියෙන්නේ පුතේ ප්‍රශ්නෙන් භාගයකට. ඒ තමයි මෙන්න කියවන ප්‍රශ්නේ. මහ බැංකුව අධිබලත මුදල් නිකුත් කරන්නේ කෙසේද? තාම ඒකට විතරයි උත්තරය ලියන්නේ. තව ලියන්න ඕන මොකද්ද පුතේ? ආර්ථිකයේ අධිබලත මුදල් තොගය පාලනය කිරීමේ පරිපූර්ණ බලයක් මහ බැංකුවට තිබේද? අනහන මොකද්ද? ආර්ථිකයේ අධිබලත මුදල් තොගය පාලනය කිරීමේ පරිපූර්ණ බලයක් මහ බැංකුවට තිබේද? දෙවෙනි ප්‍රශ්න උත්තරේ දෙන්න. පුතේ අහන්න හොඳට. මේ රටට අච්චු ගහලා දාන සල්ලි අධිබලත මුදල්. මේ ලොකුවට හිතන්න එපා පුතේ. රටට අච්චු ගහලා දාන සල්ලි ටිකට තමයි කියන්නේ අධිබලත මුදල් කියලා. අපෙන් අහනවා රටට අච්චු ගහලා දාන සල්ලි හෙවත් අධිබලත මුදල් පාලනය කිරීමේ පූර්ණ බලයක් මහ බැංකුවට තිබේ. පුතේ නෑ. රටට අච්චු ගහලා දාන මුදල් අධිබලත මුදල් පාලනය කිරීමේ පූර්ණ බලයක් මහ බැංකුවට නැහැ. ඇයි නැත්තේ? මේ බලන්න. රජයට මුදල් අවශ්‍ය වුණාම මහ බැංකුවට කියනවා සල්ලි අච්චු ගහලා ණය වශයෙන් දෙන්න. දැන් මේ වර්තමානයේත් අපි දකින සිද්ධිය මොකද පුතේ? මේ ආර්ථික අර්බුදය ASCII මොකද වෙන්නේ? විශාල වශයෙන් මුදල් මුද්‍රණය කිරීමක් සිද්ධ වෙනවා. සල්ලි අච්චු ගන්න. එතකොට පුතේ සල්ලි අච්චු ගාව මොකද වෙන්නේ? සල්ලි අන්න රජය කියනවා අපිට ණය ඕන අච්චු ගාපන් සල්ලි. ඒතර මහ බැංකුවට සිද්ධ වෙනවා පුතේ මොකක් කරන්න? දිලාරුට කතා කරලා සල්ලි අච්චු ගන්න. එතකොට මහ බැංකුව කැමති වුණත් අකමැති වුණත් සල්ලි අච්චු ගහලා ආණ්ඩුවට දෙන්න ඕන. ආණ්ඩුව ඒව වියදම් කළාම රටේ අධිබලත මුදල් සැපයුම වැඩි වෙනවා. තේරෙනවද? එහෙනම් මහ බැංකුවට පූර්ණ බලයක් නැහැ අධිබලත මුදල් නිකුත් කිරීම සම්බන්ධයෙන්. ඇයි නැත්තේ? අන්න ආණ්ඩුවට අර මුදල් අවශ්‍ය වුණාම ආණ්ඩුවට වියදමට සල්ලි අවශ්‍ය වුණාම මහ බැංකුවට කතා කරලා කියනවා අච්චු ගන්න සල්ලි. ඒතර මහ බැංකුව සල්ලි අච්චු ගහලා ආණ්ඩුවට දුන්නාම ආණ්ඩුව ඒව වියදම් කළාම මොකද වෙන්නේ? වියදම් කළාම මොකද වෙන්නේ? රටේ අධිබලත මුදල් සැපයුම වැඩි වෙනවා. තේරුණා නේද? right. යා. ලියමු බලන්න ඊපස් කියනවා. අධිබලත මුදල් තොගය පාලනය කිරීමේ පූර්ණ බලයක් මහ බැංකුව සතු නොපවතී. පුදුම වැදගත් පුතේ highlight කරන්න. අධිබලත මුදල් තොගය පාලනය කිරීමේ පූර්ණ බලයක් මහ බැංකුව සතු නොපවතී. අධිබලත මුදල් පාලනය කරන පූර්ණ බලයක් මහ බැංකුවට නැහැ. මහ බැංකුව සතුව නොපවතී. රජයේ බැංකුකරුවා වශයෙන් ආණ්ඩුවේ වියදම් පියවා ගැනීමට අවශ්‍ය මූල්‍ය පහසුකම් සැපයීමට මහ බැංකුවට සිදුවේ. ඇයි බැරි? ආණ්ඩුවේ මූල්‍ය අවශ්‍යතා පියවන්න ආණ්ඩුවට සල්ලි හිග වුණාම ඒ හිග සල්ලි ටික දෙන්න මහ බැංකුව කටයුතු කරන්න ණය වශයෙන්. අන්න එතකොට පුතේ සල්ලි අච්චු ගහන්න වෙනවා. එතකොට සල්ලි අච්චු ගහලා ආණ්ඩුවට දෙනවා. ආණ්ඩුවට සල්ලි අච්චු ගහලා දුන්නම ආණ්ඩුව වියදම් කරනවා. ආණ්ඩුව වියදම් කරාම මුදල් සැපයීම වැඩි. තේරුණාද? right. පස්කිනවා. බලමු උතර බලන්න. highlight කරන්න මේ වචනේ. අධිබලත මුදල් තොගය පාලනය කිරීමේ පූර්ණ බලයක් මහ බැංකුවක් සතුව නොපවතී. ඒක හරි. ඊට පස්සේ රජයේ බැංකුකරුවා වශයෙන් ආණ්ඩුවේ වියදම් පියවා ගැනීමට අවශ්‍ය වූ විට මූල්‍ය පහසුකම් සැපයීමට මහ බැංකුවට සිදුවන highlight කරන්න පුතේ. මෙන්න මේ වචනේ. ආණ්ඩුවේ වියදම් පියවා ගැනීමට අවශ්‍ය මූල්‍ය පහසුකම් සැපයීමට මහ බැංකුවට සිදුවන අතර. ආණ්ඩුවේ වියදම් පියවා ගැනීමට අවශ්‍ය මූල්‍ය පහසුකම් සැපයීමට මහ බැංකුවට සිදුවන අතර.
සිදුවන අතර ඇයි මේක කරන්න බැරි? මහා බැංකුවට කියනවා ආණ්ඩුව සල්ලි අච්චු ගහලා ණයට තියන්න. එහෙම වුණාම පුතේ මොකෝ වෙන්නේ? සල්ලි අච්චු ගහලා රජයට දුන්නම අනිත් පැත්තේ මුදල් සැපේම අධිබල මුදල් වැඩි වෙනවා. තව කියනවා පුතේ විදේශ විනිමය අනුපාතිකයේ උච්චාවචනය වළක්වා ගැනීමට විදේශ විනිමය මැදිහත් වීමට මහා බැංකුවට සිදුවේ. අන්න ඒකත් highlight කරා. විදේශ විනිමය අනුපාතිකයේ උච්චාවචනය වීමට විදේශ විනිමය වෙළඳපොළට මැදිහත් වීමට සිදුවේ. විදේශ විනිමය අනුපාතිකයේ උච්චාවචන වළක්වා ගැනීමට විදේශ විනිමය වෙළඳපොළට අන්න පුතේ ඩොලර් එක සීක්‍රෙන් උඩ යන වෙලාවක විනිමය අනුපාතය සීක්‍රෙන් ඉහළ යන වෙලාවක ඩොලර් අරගෙන රුපියල් දීලා ඩොලර් අරගෙන ඒ ඩොලර් විනිමය වෙළඳපොළට දාන්න වෙනවා. ඩොලර් රේට් එක උඩ යන වෙලාවක සල්ලි දීලා ඩොලර් අරගෙන විදේශ විනිමය වෙළඳපොළට දාන්න සිද්ධ වෙනවා. එතකොට පුතේ මුදල් සැපයීම අධිබලති මුදල් සැපයීම වැඩි වෙනවා. එහෙනම් අධිබලති මුදල් තොගයේ පාලනය කිරීමේ පූර්ණ බලයක් මහ බැංකුවට නැහැ. හේතු දෙකයි. එක රජයට ණයට දෙන්න සිදු වෙන නිසා. දෙවෙනි එක පුතේ මේ විදේශ විනිමය වෙළඳපොළට මැදිහත් වෙන නිසා. විනිමය අනුපාතය ඉහළ යන වෙලාවක රුපියල් දීලා ඩොලර් අරගෙන විනිමය වෙළඳපොළට දාන්න සිද්ධ වෙනවා. හරිද? රයිට්. හොඳයි. ඊට පස්සේ අපිට දෙන්න පුතේ ගාණක්. මේ පුංචි ගණන් මේ විභාග ප්‍රශ්නයක්. හොඳේ. බලන්න මේකේ තියෙන සැර. කොලයක් අරන් හදන්න. 9 වෙනි ප්‍රශ්නේ කොලයක් අරන් හදන්න විනාඩි 10ක් දෙනවා. මේ විනාඩි 10 දෙන්නේ හිතන්න පුතේ. හිතලා හදන්න. 9 වෙනි ප්‍රශ්නෙට විනාඩි 10ක් දෙනවා. 2යි 5යි 2යි 15ට පටන් ගන්න. හරිද? රයිට් හදමු.
right. බලන්න ප්‍රශ්නේ වාක්‍යය දෙන්නේ නේ. මොකද වාක්‍ය දෙන්නේ? යම් කල්පිත ආර්ථිකයක මුදල් සැපයීම 3600ක්ද මුළු බැංකු තැන්පතු D 3200ක්ද සංචිත අනුපාතය 10%ක්ද වන අතර බැංකුව සතුව අධිසංචිත නොමැති බව සලකන්න. හරිද? right. මෙම ආර්ථිකයේ මුදල් ගුණකයේ අගය කොපමණද? මේ බලන්න. මුදල් ගුණකයේ අගය කොපමණද? මේ බලන්න. මුදල් ගුණකය සමානයි මුදල් සැපයීම බෙදෙනවා මුදල් පදනම. මුදල් සැපයීම බෙදෙනවා කියන්නේ මුදල් පදනම. සරි. හරි 9 තමයි. හරි. ආර්ථිකයේ මුදල් සැපයීම බිලියන 1200කද මුදල් ගුණකයේ අගය කුමක්ද? මුදල් සැපයීම 1200ක්ද? මට කොට වැරදුනා 9 වෙනි ගාන. මුදල් සැපයීම 1200ක්ද මුළු තැන්පතු 800ක්ද සංචිත අනුපාතය 10%ක්ද වේ නම් අතිරික්ත නොපිරව සැලකන්න. මුදල් ගුණකයේ අගය. මුදල් ගුණකය කියන්නේ කොහොමද? මුදල් ගුණකයේ සමානයි මුදල් සැපයීම බෙදීම මුදල් පදනම. ප්‍රොබ්ලම්. මුදල් සැපයීම තියෙනනේ. මුදල් සැපයීම කීයද? 1200යි. 1200යි. මුදල් සැපයීම 1200යි. මුදල් පදනම නැහැ පුතේ. නේද? මුදල් පදනම නැහැ. පදම හොයාගන්න විදියක් නැහැ. ඒතර මෙන්න මුදල් පදනම හොයාගන්න විදියක් නැහැ. මුදල් පදනම එන්නේ විදියක් නැහැ. එහෙනම් මුදල් ගුණක හොයන්න බෑ. පුතේ අපිට සිද්ධ වෙනවා මුදල් පදනම හොයන්න. මුදල් පදනම හොයන්න වෙන්නේ. මට කියන්නේ මුදල් පදනම හැදෙන්නේ කොහොමද? සංරචක ක්‍රියාව දාමු. 1 මහජනයා සතු විවහාර මුදල්. මහජනයා සතු විවහාර මුදල්. මහජනයා සතු විවහාර මුදල් ටික ගන්න. වාණිජ්‍ය බැංකු සතු විවහාර මුදල්. වාණිජ්‍ය බැංකු සතු විවහාර මුදල්. ඊට පස්සේ වාණිජ්‍ය බැංකු මහ බැංකු තැන්පතු. වාණිජ්‍ය බැංකු මහ බැංකු තැන්පතු. වාණිජ්‍ය බැංකු මහ බැංකු තැන්පතු. නේද? අර රජයේ ආයතන වල තැන්පතු නෑ පුතේ එකයි කියලා දාමු. ඔන්න ඔය ටිකේ එකතුව තමයි පුතේ අධිබලිත මුදල් හැදෙන්නේ. දැන් මොනවද මේ ගානේ තියෙන්නේ අපිට? මහජනයා සතු විවහාර මුදල් හොයාගන්න ඕන. මහජනයා සතු විවහාර මුදල් හොයාගන්නේ කොහොමද? තොරතුරු මෙලෝ දෙයක් නේ. මෙලෝ මල මගුලක් නේ. නේද? මෙලෝ තොරතුරක් නැහැ. මහජනයා සතු විවහාර මුදල් හොයන්නේ මෙහිමයි පුතේ. කොහොමද? මෙන්න. අපි දන්නවා M1 සමානයි CP ධන DEP. පටු මුදල් සැපයීම සමානයි මහජනයා සතු විවහාර මුදල් ධන ඉල්ලුම් තැන්පතු. පුතේ මෙන්න මුදල් සැපයීම දීලා තියෙන 1200. අපි උපකල්පනය කරනවා ඔය දීලා තියෙන්නේ පටු මුදල් සැපයීම. එහෙනම් 1200. පටු මුදල් සැපයීම 1200. පටු මුදල් සැපයීම 1200. පැහැදිලිද? පටු මුදල් සැපයීම 1200. හරිද?
පටු මුදල් සැපයීම 1200යි. හරිද? right. පටු මුදල් සැපයීම 1200යි. ඊට පස්සේ අපිට ඉල්ලුම් තැන්පතු දෙනවා කීයද පුතේ? මුළු තැන්පතු 800යි. මුළු තැන්පතු බිලියන 800යි. මුළු තැන්පතු බිලියන 800යි. මුළු තැන්පතු බිලියන 800යි. එහෙනම් පුතේ මට කියන්න මහජනයා සතු ව්‍යවහාර මුදල් කීයද? මහජනයා සතු ව්‍යවහාර මුදල් කීයද? 800යි 1200යි කී 400යි. 800යි 1200යි කීද? 400. එහෙනම් right වැඩේ හොයාගත්තා. මහජනයා සතු ව්‍යවහාර මුදල් කීයද? 400යි. මහජනයා සතු ව්‍යවහාර මුදල් 400යි. හරිද? එකක් හොයාගත්තා. සතුටුයිනේ right. ඊට පස්සේ වාණිජ්‍ය බැංකු සතු ව්‍යවහාර මුදල් කොහොමටත් හොයාගන්න බෑ. ඉරි කැලලක් එක නෑ කියලා හිතනවා. තියෙන ටික විතරයි ඒක නෑ කියලා හිතනවා. වාණිජ්‍ය බැංකු මහ බැංකුවේ තැන්පතු කියන්නේ පුතේ මේ RR මේ විවස්ථාපිත සංචිතය. විවස්ථාපිත සංචිතය. වාණිජ්‍ය බැංකු මහ බැංකුවේ තැන්පතු කියන්නේ RR ඒ කියන්නේ මොකද්ද? විවස්ථාපිත සංචිතය. විවස්ථාපිත සංචිතය හොයාගන්න පුළුවන් නේ පුතේ. සංචිත අනුපාතය 10%. මෙන්න විවස්ථාපිත සංචිතය. විවස්ථාපිත සංචිතය. තැන්පතු කීයද? තැන්පතු තියෙනවා පුතේ කීයද? 800ක්. 800ට මහ බැංකුව කිව්වා 100%ක් තියාගන්න. දැන් කීයද? 80යි. එහෙනම් ව්‍යවස්ථාපිත සංචිතය කීයද? 80යි. එහෙනම් ගාන කී 480යි 480යි. එහෙනම් පදනම් මුදල් කීයද? 480. දැන් පුතේ ටක් ගාලා බෙදන්න. අන්න පදනම් මුදල් හොයාගන්න 480. 1200 බෙදන්න පුතේ 480න් උත්තරය 2.5. මම දන්නවා තේරිච්ච නැති දරුවෙක් ඉන්නවා. මට පේන තේරිච්ච නැති දරුවා. මම ආයි කියලා දෙනවා. ආයි කියලා දෙනවා. ආය අතාරින්නේ නැහැ ලේසියෙන් හොඳේ. ආයි කියලා දෙනවා. දාගන්න නැවත විකාශය කරන්න. ආයි
හරිද? right. මේ වගේ දැන් අපිට කියනවා මුදල් ගුණකය හොයන්න. මෙලෝ දෙයක් දීලා නැහැ. මේ ගණන් වල පුතේ උපකල්පන කරලා කරා. පළවෙනි උපකල්පනය තමයි පුතේ දීලා තියෙන තොරතුරු විතරයි කියන්නේ. දෙවෙනි උපකල්පනය තමයි මේවයි මුදල් සැපයීම කියන්නේ M1 right M1. ඒ උක්තියක් කියනවා අපිට මුදල් ගුණකය හොයන්න. මුදල් ගුණකය හොයන්නේ කොහොමද? මුදල් සැපයීම බෙදනවා මුදල් පදනම. මුදල් සැපයීම බෙදනවා මුදල් පදනම. මුදල් සැපයීම තියෙනවා පුතේ කොච්චරක්ද? 1200. ඒක ප්‍රශ්නයක් නෑ. මුදල් සැපයීම 1200. මුදල් පදනම හොයන්න ඕනේ. මුදල් පදනම හොයන්න විදියක් නෑ. මුදල් පදනම හොයන්න විදියක් නෑ. මුදල් පදනම හැදෙන්නේ කොහොමද? මහජනයා සතු විවහාර මුදල්, වාණිජ්‍ය බැංකු සතු විවහාර මුදල්, වාණිජ්‍ය බැංකු මහ බැංකුවේ තැන්පත්. ඔය ටික. ඒකෙනුත් පුතේ මහජනයා සතු විවහාර මුදල් හොයාගන්න නැහැ. දීලා නැහැ. හොයන්නේ කොහොමද වෙන්නේ? M1 සමානයි CP ධන DDP. පටු මුදල් හැදෙන්නේ මහජනයා සතු විවහාර මුදල් සහ ඉල්ලුම් තැන්පතු වල එකතුව. එතකොට 1200 සමානයි ඉල්ලුම් තැන්පතු 800යි 800යි 1200. එහෙනම් කීයද? මහජනයා සතු විවහාර මුදල් 400. ලිව 400. වාණිජ්‍ය බැංකු සතු විවහාර මුදල් නම් කොහොමටත් හොයාගන්න නැහැ. දීලමනේ. දැන් පුතේ එනවා. එහෙනම් වාණිජ්‍ය බැංකු සතු මහ බැංකු තැන්පතු කියන්නේ මේ ව්‍යවස්ථාපිත සංචිතය. ව්‍යවස්ථාපිත සංචිතය තමයි මහ බැංකුවේ තැන්පත් කරන්නේ. හරි? දැන් පුතේ මොකද වෙන්නේ? 400 බලන්න. තැන්පතු 800 නම් සංචිතානුපාතය 110 නම් ව්‍යවස්ථාපිත සංචිතය කීයද? 80. 400යි 80යි 480යි. එහෙනම් මුදල් සැපයීම 1200යි මුදල් පදනම 480යි 1200 480 බෙදුවම 2.5. 2.5. හරිද? 2.5. හරිද? right. 2.5. මොකද ඊළඟ ප්‍රශ්නේ? මහ බැංකුව රුපියල් බිලියන 3ක් වටනා භාණ්ඩාගාර බිල්පත් වාණිජ බැංකුව වෙතින් මිලදී ගන්නේ නම් වාණිජ බැංකුව වෙතින් මිලදී ගන්නේ නම් මොකද වෙන්නේ කියලා මේ බලන්න පුතේ හොයන්න. දැන් කළා තියෙන්නේ මොකක්ද? බිලියන 3ක් වටිනා බිල්පත් මිල කරා. මේ බලන්න හොඳට. පුතේ මේ 2.5න් කියවෙන්නේ මෙන්න මේකයි. මුදල් පදනම මෙන් 2.5 ගුණයක් මුදල් සැපයීම තියෙනවා. මුදල් පදනම මෙන් 2.5 ගුණයක් මුදල් සැපයීම තියෙනවා. මේ බලන්න. මුදල් සැපයීම සමානයි මුදල් පදනම වැඩි කිරීම මුදල් ගුණකය. දැන් 2.5න් කියවෙන්නේ මොකක්ද? මුදල් පදනම වගේ 2.5 ගුණයක මුදල් සැපයුමක් තියෙනවා. රේට් එක ඔක. දැන් කියන මෙන්න මෙහෙම පුතේ. මොකද්ද කරලා තියෙන්නේ? මෙන්න මහ බැංකුව CB. මෙන්න වාණිජ්‍ය බැංකුව. මෙන්න වාණිජ්‍ය බැංකුව. ඔන්න වාණිජ්‍ය බැංකුව. මෙන්න මහ බැංකුව අන්න වාණිජ්‍ය බැංකුව. පුතේ මේ බලන්න හොඳට. කළා තියෙන්නේ මොකක්ද? මහ බැංකුව කළා තියෙන්නේ මුදල් දීලා බිල්පත් තරම් 3. බිල්පත් අරන් රුපියල් බිලියන 3. ආනෙත් මුදල් දීලා සල්ලි දීලා
බිල්පත් තරම් රුපියල් බිලියන 3ක. මුදල් දෙන බිල්පත් තරම්. ඒත් එක්ක මුනේ මොකද්ද පුතේ? අන්න වාණිජ බැංකු සතු මුදල් වැඩි වෙනවා කීයකින්ද පුතේ? බිලියන 3කින් වැඩි වෙනවා. 3කින් වැඩි. වාණිජ බැංකු සතු මුදල් බිලියන 3කින් වැඩි වෙනවා. වාණිජ බැංකු සතු මුදල් බිලියන 3කින් වැඩි වෙනවා. ඒත් එක්කම පුතේ මෙන්න මෙතෙන්ට 3ක් එකතු වෙනවා. ඒත් එක්කම පුතේ මුදල් පදනම වැඩි වෙනවා කීයකින්ද? 3කින්. මුදල් පදනම වැඩි වෙන රුපියල් 3කින්. එහෙනම් මහ බැංකුව මේ කරපු ගනුදෙනුවේ මොකද වැඩි වෙන්නේ? මුදල් පදනම වැඩි වෙන රුපියල් 3කින්. හරිද? right. දැන් බලන්න පුතේ. මුදල් පදනම 3කින් වැඩි වෙනවා. මුදල් පදනම 3කින් වැඩි වුණාම මුදල් සැපයුම වැඩි වෙනවා 7.5. පදනම වගේ 2.5 ගුණයකින් සැපයුම වැඩි වෙනවා. right ලස්සන දාගන්න. මේක දාගන්න, මේක දාගන්න, මේක දාගන්න. මේකයි දාගන්න. ආයි කියලා දෙන්නම් පුතේ. ගොඩක් අමාරුයි මේවා. හරි. වාක්‍යයක් ලියාගන්න. බිල්පත් ගනුදෙනුවන් සිදුවන්නේ යන්නේ බිල්පත් ගනුදෙනුවන් සිදුවන්නේ බිල්පත් ගනුදෙනුවන් සිදුවන්නේ බිල්පත් ගනුදෙනුවෙන් සිදුවන්නේ බිල්පත් ගනුදෙනුවෙන් සිදුවන්නේ වාණිජ බැංකු සතු විවහාර මුදල් වාණිජ බැංකු සතු විවහාර මුදල් වැඩිවීමයි. වාණිජ බැංකු සතු විවහාර මුදල් වැඩිවීමයි. වාණිජ බැංකු සතු විවහාර මුදල් වැඩිවීමයි. එවිට පදනම් මුදල් වැඩි වේ. එවිට පදනම් මුදල් වැඩි වේ. පදනම් මුදල් වැඩි වේ. අධිබලති මුදල් පදනම් මුදල් වැඩි වේ. එමෙන් 2.5 ගුණයකින් එමෙන් 2.5 ගුණයකින් එමෙන් 2.5 ගුණයකින් මුදල් සැපයීම වැඩි. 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 හරි. මම ආයෙ කියන පුතේ මෙන්න කියන මෙන්න
මහ බැංකුව කරලා තියෙන මොකද්ද පුතේ? බිල්පත් අරගෙන සල්ලි දීලා බිලියන 3ක්. බිල්පත් අරගෙන සල්ලි දුන්නම වාණිජ බැංකුවේ මුදල් වැඩි වෙනවා කියකින් 3ක්. වාණිජ බැංකු සතු විවහාර මුදල් කියන්නේ පුතේ පදනම් මුදල් වල කොටසක්. එතකොට බිල්පත් එක ගිහිල්ලා මුදල් රුපියල් 3ක් ආවම පදනම් මුදල් වැඩි වෙනවා කියකින්ද 3කින්. ගුණකෙන් කියන්නේ මොකක්ද? මුදල් පදනම වගේ 3 ගුණයක් සැපෙම තියෙනවා. එහෙනම් මෙහෙට වැඩි කළා අපි සූත්‍රය ගත්තනේ. මුදල් සැපෙම සමානයි මුදල් පදනම වැඩි කිරීම මුදල් ගුණකය. මුදල් පදනම 3කින් වැඩි වුණාම ඒ වගේ 2.5 ගුණයකින් සැපෙම වැඩි. එහෙනම් මුදල් සැපෙම වැඩි වෙනවා කියකින්ද 7.5. හරි. දැන් වෙලාව පුතේ 2:30යි. 2:30යි. පැයක් ඉන්ටර්වල් 3:30ට පන්ති පටන්. 2:30යි පැයක් ඉන්ටර්වල් 3:30ට පන්ති පටන් ගන්න. හරිද? හරි. එහෙනම් 3:30ට ලබ් වෙන්න. රයිට්? ඈ? ඉවරයි පුතා. ඈ? ගස් නගින්න වඳුරෙක්